ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ වෙනස්ම විදිහේ කේක් එකක් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් සමග. අපි අද අයිස්ක්‍රීම් කේක් හදමු. මේ කේක් එක ඕනම විශේෂ අවස්ථාවක් සඳහා ගැලපෙනවා. අද මම හදන්නේ චොක්ලට් සහ වැනිලා අයිස්ක්‍රීම් කේක් එකක්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. අයිස්ක්‍රීම් කේක් හදන්න අවශ්‍ය වෙනවා. මම අඟල් 5 කේක් එකක් ගත්තේ. ඒ කේක් එකෙන් මේ වගේ පෙති දෙකක් තුනියට කපා ගන්න. මේ තියෙන්නේ ඔයාලා හැමෝම දන්න KitKat චොක්ලට්. මම මේ වගේ මැදින් දෙකට කපාගෙන තියෙනවා. වැනිලා සහ චොක්ලට් අයිස්ක්‍රීම්. මේ තියෙන්නේ අඟල් 6 බේකින් ට්‍රේ එකක්. විවෘත කරන්න පුළුවන් බේකින් ට්‍රේ එකක් ගන්න ඕන. නැත්නම් අයිස්ක්‍රීම් කේක් එක හැදුවට පස්සේ ඉවතට ගන්න අපහසුයි. මේ වගේ වටේට පාච්මන්ට් කොලයක් දාලා බේකින් ට්‍රේ එකේ යටටත් පාච්මන්ට් කොලයක් දාගන්න. මුලින්ම වටේට KitKat රවුමක් තියන්න. දැන් එක කේක් ලේයර් එකක් තියන්න. මේ වගේ වටේ හිඩසක් එන විදිහට තියන්න. දැන් චොක්ලට් අයිස්ක්‍රීම් ටිකක් උඩින් දාන්න. තව අයිස්ක්‍රීම් ටිකක් බාගෙට දිය කර ගන්න. දැන් මේ අයිස්ක්‍රීම් වලින් චොක්ලට් සහ කේක් අතර තියෙන හිඩස හොඳට පුරවා ගන්න. දැන් උඩින් අයිස්ක්‍රීම් තට්ටුවක් අතුරා ගන්න. කේක් පෙත්තේ උසට සමානව හෝ ඊට වඩා වැඩියෙන් අයිස්ක්‍රීම් තියෙන්න ඕන. දැන් දෙවෙනි කේක් ලේයර් එක තියලා හොඳට තද කර ගන්න. දැන් වැනිලා අයිස්ක්‍රීම් ටිකක් බාගෙට දිය කර ගන්න. නැවත හිඩස පුරවා ගන්න. දැන් වැනිලා අයිස්ක්‍රීම් තට්ටුවක් අතුරා ගන්න.
හොඳට තද කරමින් අතුරා ගන්න ඕන. දැන් කේක් එක පේන්නේ මේ වගේ. මේ වගේ චොක්ලට් සහ බටර් ටිකක් දිය කර ගන්න. ඒ අතරෙදි කේක් එක ෆ්‍රීසර් එකේ තියන්න. මේ චොක්ලට් ටික අයිස්ක්‍රීම් උඩට දාන්න කලින් හොඳටම නිවෙන්න ඕන. දැන් චොක්ලට් ටික කේක් එකට උඩින් දාන්න. චොක්ලට් ටික ඉක්මනින් ඝන වෙන නිසා ඉක්මනට කරගන්න ඕන. දැන් චොක්ලට් වර්ග දෙකක් වටේට මේ වගේ තියාගන්න. උඩින් ග්‍රේට් කරගත් ඩාර්ක් සහ වයිට් චොක්ලට් දාගන්න පුළුවන්. දැන් පොලිතින් එකකින් ආවරණය කරලා පැය 8ක් 12ක් විතර ෆ්‍රීසර් එකේ තියන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත අයිස්ක්‍රීම් කේක් එක. පිළිගන්වන වෙලාවටම ඉවතට ගන්න ඕන. ඒ වගේම පිහිය උණු වතුරේ දාලා පිස දාලා අරගෙන කපා ගන්නත් ඕන. ඔයාලත් මේ අයිස්ක්‍රීම් කේක් හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.